උඹලා දෙන්න වරෙල්ලා පොද්ද ගාලා ඉස්සරහට. හා ඉක්මනට. ගෑණි මිනිහා හනිමූන් ගියා වගේ ආව වෙලාවේ ඉඳන් කියවනවා. මෙහෙ වරෙන් මම තැනක් හොයලා දෙන්න. කො ඉක්මනට. කො ඉස්සරහට එන්න, ඉස්සරහට එන්න මම පොත් ටික බලන්න. කො අර වාඩි වෙච්ච ඔතන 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 එන්න මට පෙන්නන්න බං. කෝ බලන්න, කෝ බලන්න. කොහෙන්ද දෙන්නේ? හ්ම්? මා කන්ද. මහ කන්ද. මොකද මේ හිස්තැන්? හ්ම්? මහ කන්දේ නම් ඉන්නේ හිස්තැන් තියන්නද? ආ යන්න. කෝ ඔබතුමා කෝ? මොනව කතා කරන්නේ? ඔච්චර. හොඳයි වැඩත් කරන පාටයි. කොහෙද ඔයා? නාවලපිටියේ. නාවලපිටියේ ඉඳන් එනවද කතා කරන්නේ? දැන් මේ වැරදිනේ, මේ ඇඳලා තියෙන්නේ මේ කුණුහරුපයක් නෙමෙයි, මොකද්ද මේ ඇඳලා තියෙන්නේ මේ සීෆ. උඹ අද යන්න කලින් නාවලපිටියට යනකම් පයින් ගහනවා මම නැත්තම් හරි. යන්න කලින් මේ පින්තූරේ මට ඇඳලා පෙන්නන්න. මේ මොන බලු බෙට්ටක්ද මේ ඇඳලා තියෙන්නේ?